මොනර විලයි රජ්ජුරුවේ අත්අඩංගුවේ බව මේ වන විට ඩොයිලටයි යුද කවුන්සිලයටයි ආරංචි වෙලා ඇති. මොල්ලිගොඩේ ගොත්තුකාරයෝ හැමතැනම ඉන්නවා. තත්ත්වයක නම් සෙංකඩ කලාවට දරුණු මිනිස් ඝාතනයක් සිද්ධ වෙන්න පුළුවන්. නුවර යටි නුවර මී වතුරේ ඊරියගම වේගිරිය මේ වහින්න සුළු මුලා දැනි මරන්න පුළුවන්. ඔව් ඒක හැබෑව. සෙංකඩ කලාවට අපේ ප්‍රධාන එක නිලම කෙනෙක්වත් ස්ථිර සේනාවක්වත් නෑ. උඩු නුවරයි යටි නුවරයි ආරක්ෂා කළේ නිලමේ අපි දෙන්න යටතේ හිටපු මිනිස්සු. මං වරක් අම්පිටියට යනකම් නිදහස් කරගත්තා. අපි ආපහු වෙරළ සෙංකඩගලට යනවා. අපේ සුළු මුලා දෑනි මරන්න හැදුවොත් අපි එකට මුණ දෙනවා. මට මේ ගමන නොගිහින් බෑ. මං දැම්මේ ආයතුයි. මේ හටනේ එක කොටහක් කොරේ මගේ මිනිස්සු. අපට වෙන් වී යාමට අවසර. දැන් ඔබතුමාගේ ආර්යාව නැවත වතාවක් අනාරක්ෂිතයි නේද? උදවිය මගේ මගැරිලා දැන් ටික කාලයක්. අප්පච්චි දුම්මරට ගියේ මොනරවිලවයි රජතුමාවයි නිදහස් කරගන්න. අප්පච්චි හෙදි ආරවුලක් ඇති කරගන්න ඉඩ තියෙනවා. අපේ නිලමේ ජාතිය වෙනුවෙන් හැම දෙයක්ම කැප කරලා ඉන්නේ. සමහරු ආත්මලාභී වෙනුවෙන් වැඩ කරනකොට නිලමේ උරුම වීම පුදුම වෙන්න දෙයක් නෙමෙයි. මේ නිදහස් සටනත් නිලමෙලාගේ විරසකකම් වලින් අවසන් වෙයි. හටන් කරපු අපිට උරුම වෙන්නේ එක්කෝ හිරගෙවල්, එහෙම නැත්නම් මරණය. එහෙම නැත්නම් හිතින් අනාතයෝ වෙයි. අපි දැනටමත් අනාතයෝ වෙලා ඉන්නේ. මම මීගස් කුම්බරේ නිලමෙතුමාගේ හේවායි. නුවර කලාවේ ඉඳලා ආරත්තන පන්සලට යන ගම. වලවට ගොඩ වැදුනේ හසුන් පතක් ඔප්පු කරලා යන්න. හසුන් පත මීගස් කුඹුරගෙන්ද? නෑ, අපේ ලේනෝ නිලමෙතුමාගේ. යන්ට අවසර.
ලේනව හටන් පිවෙන්න ගත් වෙලා සීගිරිය බලව්වට යනවා කියන්නේ? එහේ සීගිරිය බලව්ව හදාගෙන තැම්පත් වෙන්න ඕනේ. අපිට මේ බලව්වේ ඕනම කාලයක් ඉන්න කියලා කියනවා. එතකොට ලේනවත් හටනින් ඉවත් වෙනවා. සීගිරියට ගිහින් තැම්පත් වෙන්න ඕනේ කියන්නේ? තැම්පත් නාව අහවෙන්න ඕනනේ. ඒ කියන්නේ ලේනමට අදහෙටම ආවාහ වෙන්න ඕන කියලා. ලේනම ආය ආයමත් මතක් කරන්නේ ඔය ආවාහ යෝජනාව නේද? මං ඒ යෝජනාවට අකමැති බව ප්‍රකාශ කළානේ. ඔයාම නේද කියන්නේ නුවර කලාවිය සවුවට ගිහින් නිදහසේ ජීවත් වෙමු කියලා? ඉතින් අම්මා මම නුවර කලාවියට දීග යන කතා කරේ නැහෙනේ. සිද්ධ වුණ දේ කතා බහ කරලා බේරගමු. කෝ රජතුමා, එතුමා බලාගෙන දැන් ඒ ප්‍රශ්නේ යහවරයි. මඩුගල්ලේ රජතුමා පලා ගියා කියන කතාව මුසාවක්. රජතුමා සුද්දන්ට බාර දුන්නා, නැත්නම් එතුමා ඝාතනය කළා. මඩුගල්ලේ මාව මිනිමරුවෙක් කරන්න එපා. මොන රවිල මට තර්ජනය කරන්න එන්න එපා. අපිට ප්‍රශ්නේ තියෙන්නේ මොන රවිලත් එක්ක නෙමෙයි. එහෙනම් රජතුමා පලා ගියා කියන කතාව විශ්වාස කරන්නද කියන්නේ? ඔහු බැඳදමා තිබුණා. මුරට හේවායෝ හිටියා. කොහොම හරි ඔහු පලා ගිහින්. දැන් මට මොනවද කරන්නේ? අන්න දෙන්න කෙනෙක් නැතුව මගේ සේනාව අතරම රැඳිලා ඉන්නවා. දැන් පිළිම තලාවේ පැමිණේවි. අපි කතා කරමු. ඔබතුමාට පුළුවන් දැන් එළියට පැමිණෙන්න. බල මඩුගල්ල මුරපොලේ නැද්ද? මාත් ආයේ මඩුගල්ල හොයාගෙන හුන්දෙලා පිටවලට ගොහින්. රජතුමයි මොනරවිල හිර කරගෙන ඉන්නේ කොහෙද? රජතුමා බැමිලි හාගෙන පැනලා ගිහිල්ලා. එතකොට මොනරවිල පිටවල හිර කරගෙනද? එහෙමයි. පිළිම තලාවේ මඩුගල්ලේ පිස්සු බල්ලු දෙන්නෙක් වගේ. මොකද්ද මුන්ට හැදිච්ච මුතුව? පිළිම තලාවේ දඹුල්ලේ තවත් රජ කෙනෙක්පත් කරගෙනනේ. මේ ක්‍රියාත්මක වෙන්නේ සුද්දන්ගේ කුමන්ත්‍රණයක් අන්ද පොළ. මුන් දෙන්න මරලා හරි මේක නවත්තන්න ඕනේ. මෙහෙම ගියොත් අපි මේ හටන පෙරදිලා අපිත් අපේ අමුදරුවොත් මැරුම් කනෝ ඇල්ලේ පොළ. මට මේ තක්කඩි දෙන්නම මුලිච් වෙන්න ඕනේ. යමු. යමු.
පිළිම තලාවේ රජතුමාට මොකද්ද කළේ? මඩුකල්ලේ සාසුද්දෙන් කිව්වනේ. ඒ දේ තමයි සිද්ධ වුනේ. පිහිර කළා. මිනාට බැමිලියන් ගිහිල්ලා. පිළිම තලාවේ මේ කාරණේදී නිවට දුෂ්ටයෙක් වගේ වැඩ කළේ පිළිම තලාවේ. රජතුමා ගැන කාරණය මාත් එක්ක කතා කරලා විසඳගන්න තිබුණේ නැද්ද? මොන රවිලට අදහසක් තිබුණේ නැහැ නේව? තොරේ සාමි අත්තරින්ට ඔය කරපු මුක්ත වැඩෙන් අපි හටන අන්ත පරාජයකට පත් වෙනවා. අපේ රජෙක් නැති බව ආයුධ අතට ගත සිය ගණනක් මෝට්ටාලා ලේකම්ම දැනගන්නවා. අපිට රජෙක් ඉන්නවා. ඒ රාමසාර. දැන් ආයෙත් වඩිකෙක් නෝ රජකමට අඳලා තියෙන්නේ. මොනරවිල? මොනරවිලට සිද්ධ වෙනවා අපේ රජතුමාව පිළිගන්න. පිළිම තලාවේ ඔබ මට විනාශ කරන්න පුළුවන්. ඒත් මම මේ වෙලාවේ එහෙම කළොත් ඒක හතුරට වාසියක් වෙනවා. රවිල, තාම මං කරන්ට ලෑස්තුනොත් මට සිද්ධ වෙනවා මගේ බලේ පෙන්නන්ට. දැන් රජතුමා ගැන විරසකේ අවසන්. අපි කාටත් පුළුවන් එකතු වෙලා අවසාන හටන කරන්න. දැන් කායටද මිනිස්සු හටන් කරන්නේ? දැන් අපි අලුත් රජතුමා පිළිගන්න සිද්ධ වෙනවා මොනරවිල. මං එයා පිළිගන්නේ නැහැ පිළිම තලාවේ. පිළිම තලාවේටයි මඩුගලට පුළුවන් මව ඝාතනය කරන්න. ඔබතුමා ඉදිරි හටන් සැලසුම් කරන්න. අපි හවස් භාගෙදී නිවස අල්සල ඔබතුමාව හමු වෙනවා. පිළිමතලාවේ මොනරවිල තවදුරටත් හිර කරලා තබා ගැනීමෙන් අපේ සටන අඩපණ වෙනවා. දැන් ඔය ආරෝව ඉවරයිනේ. අපි සමගි වෙමු. මඩුගල්ලේ ඒ මොනරවිල කැමති නෑ අපේ අලුත් රයිතුමා පිළිගන්න. දැන් ඕව අමතක කරලා දාමු. කවුද මේ වමට ආපහු දෙන්න කිව්වේ? මඩුගල්ලේ නිලමෙතුමා වරුදු ලෙස සූදානම් වෙන්න කිව්ව ඔබතුමාට. ලේකම්, මගේ සේනාව මේ අහල පහල ඇති. ඔවුන් මා වෙත කැඳවිය යුතුයි. දැන් පිළිම තලාවේ නිලමෙතුමා ආපසු පැමිණේවි. ලේකම්, මගේ සේනා මා වෙත කැඳවන්ට. එහෙමයි, එහෙමයි.
පිළිමෙතලව්වේ දඹුල්ල රජකලවලා තියෙන්නේ මන්නාරමේ හිටපු රාමසාමි. එයා පිළිමෙතලාවට දීලා තියෙන්නේ නුවර වැවේ දිසාවේ. අන්න. ඔයලා මරන්න ඕන මිනිහේ. නුවර කලාවේ මහවන්නියා. නුවර වැවේ දිසාවේ වල්ලන්න අපේ රෙජිමේන්තු කීපයක් යැවුවා. ඒත් ඔහු පැනලා ගිහින්. මිනිහා නුවර කලාවේ රටක් හැටියට පාලනය කරනවා. නුවර කලාවේ රජු. මම කැමති රෙජිමන්ට් එකක් අරගෙන ඔය වන්නි නායක අල්ලන්න යන්න. අපි ප්‍රශර්ගේ කණ්ඩායම යවමු නුවර කලාවියට. මගේ හේවායෝ 400ක් දුම්බරට ගියා. අපි මොනරවිලට දුම්බරින් යන්න දෙන්නේ නැහැ. මොනරවිල. දුම්බරින් යන්න දෙන්න බෑ. දුම්බරින් එන හැම පණිවිඩයක්ම අපිට දැනගන්න ඕනේ. අපි ගොයින් ඉන්න. අයබෝ. අයබෝ. ජාතිය බේරගන්න එක හැර මට වෙන ඉලක්ක නෑ. ඔය ගමරාල කෙනෙක් කවදාකවත් මං රජෙක් විදිහට පිළිගන්නේ නෑ. අම්මා මේ හටන දිගටම කුරගෙන යනවද කියලා මං දෙගඩි ආවෙන් ඉන්නේ. පුතා කැමති තීරණයක් අරගන්න. මට මගේ ආරක්ෂාව සැලස ගන්න පුළුවන්.